මේ ටිකේ කොණ්ඩේ පීරපු ගමන් ගුලියක් වගේ ගැලවිලා අතට එහෙම එනවද? එහෙමත් නැත්නම් හවසට ගෙදර දොර අතුපතු ගාද්දී කොණ්ඩ ගස් ගැලවිලා තියෙනවා එහෙම දකින්නවද? මේ මොන කාරණේ වුණත් අද අපි ඔබට කියන්න යන්නේ මෙන්න මේක නතර කරගන්න විදියක්. අපි කොයි කවුරුත් කැමති ලොකු කුඩා බාලමහලු ගෑනු පිරිමි කවුරුණත් බොහොම ලස්සනට පෙනුමට නිරෝගීව ඉන්න. ලස්සන ගැන කතා කරද්දී පිරිමියෙක් වුණත් ගැහැණියක වුණත් අපිට අපේ සම පෙනුම දත් දෙපළ කෙස්කලම සහ උසට සරිලන දේහබර කියන කාරණා හරිම වැදගත් වෙනවා. ඒක ඔබ අත්දැකීමෙන්ම දන්න දෙයක්. මෙන්න මේ කාරණාවලින් කෙස්කලම කියන්නේ පිරිමින්ටත් වඩා කාන්තාවන් විශේෂයෙන්ම සැලකිලිමත් වෙන අංකයක්. අද ලංකාවේ ඉන්න බොහෝ දෙනෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි එක්කම හිසකෙස් ගැලවී යාම එහෙම නැත්නම් කොණ්ඩේ කළු පාට ක්‍රමක්‍රමයෙන් අඩු වෙලා සුදු වෙන්න පටන් ගන්න එක විශේෂයෙන්ම අඩු වයසින්. ඉතින් අද අපි මේ වීඩියෝවෙන් ඔබට කියන්න යන්නේ මේ ගැටලු දෙකෙන් කොණ්ඩේ ගැලවී යාම නතර කරගන්න ඔබට කරන්න පුළුවන් රහස් ක්‍රම මොනවද කියන එකයි. කෙස්කලම කියන්නේ සාමාන්‍යයෙන් ඕනෑම කෙනෙක්ගේ පෞරුෂයට වගේම ආකර්ශනීය පෙනුමටත් බලපාන අත්‍යවශ්‍ය දෙයක්. නිකම්ම නිකක් කෙස්කලමක් නෙවෙයි ඔබට තියෙන්න ඕනේ බොහොම නිරෝගීමත් හිසකෙස් වලින් පරිපූර්ණ කෙස්කලමක්. අපි කෙනෙකුට නිරෝගීමත් පරිපූර්ණ කෙස්කලමක් තියෙනවා කියලා කියන්නේ මනා දිගකින් සහ පරිමාවකින් යුත් නිසි පෝෂණයෙන් යුත් කළුවන් කෙස්කලමකට. ඉතින් මෙතනදිත් මේ සාධක කිහිපය හරි විදිහට තිබ්බොත් තමයි අපි කියන්නේ ඒක නිරෝගී මනාවට වැඩුණු කෙස්කලමක් කියලා. උදාහරණයක් විදිහට කිව්වොත් කොණ්ඩේ දිගට තිබ්බට වැඩක් නැහැ. ඒකේ බල්ක් එක එහෙම නැත්නම් පරිමාව අඩුයි නම්. ඒත් එකම කොණ්ඩේ ඝනව කොච්චර තිබ්බත් වැඩක් නැහැ. ඒක කොටයි නම් දිග නැත්තම්. මේ දෙකම තිබ්බට වැඩක් නැහැ. කොණ්ඩේ තනින් තන සුදු වෙලා වගේ එහෙම නැත්නම් කළු පාට නැත්තම්. ඉතින් මෙන්න මේ හින්දා මේ කියන සාධක සේරම අපි මේ කතා කරන නිරෝගී කෙස් කලමකට මනා කෙස් කලමකට ඉතාම වැදගත්. ඉතින් කෙස් කලම ගැන කතා කරද්දී අපි අර මුලිනුත් කිව්වා වගේ බොහෝ දෙනෙක් මූණ පාන ගැටලුවක් වෙන්නේ මේ හිස කෙස් ගැලවී යාම කියන කාරණේ. මේකෙදිත් වෛද්‍යවරු බොහෝ දෙනෙක් දරන අදහස තමයි දවසකට කෙස් ගස් 100ක් විතර ගැලවුණාට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි මෙතන තේරුම් ගන්න ඕන කාරණේ තමයි වෛද්‍යවරු කියන ඔය කෙස් ගස් 100 අපිට ඇත්තටම දෛනික වැඩ කටයුතුත් එක්ක පේන්නේ නැහැ. ඒක ඉබේම අපි නාන වෙලාවට හරි එහෙම නැත්නම් කොණ්ඩේ පීරන වෙලාවල් වලට හරි ස්වභාවිකවම කොහොමත් ගැලවිලා යනවා. එහෙම නැතුව අපිට ඒක ටිකක් විසිබල් වෙන විදිහට වැඩිපුර පේන විදිහට හයිලයිට් වෙන විදිහට කොණ්ඩේ ගැලවෙන එකට නෙවෙයි වෛද්‍යවරු මේ කියන දවසට කෙස් ගස් 100ක් විතර ගැලවුණාට ප්‍රශ්නයක් නැහැ කියලා කියන්නේ. මෙන්න මේ විදිහට අපේ පාලනයකින් තොරව නිතර කෙස්ගස් ගැලවෙලා යනවා නම් අන්න ඒක ඔබ අවධානය යොමු කරන්න ඕන ප්‍රශ්නයක්. ඉතින් මේකටත් බලපාන හේතු කාරණා කිහිපයක්ම තියෙනවා. පළවෙනි කාරණය තමයි හිසකෙස් වල පෝෂණ ඌනතාවය. හිසකෙස් වලට පෝෂණය මදිකම එහෙම නැත්නම් ඌනතාවය සඳහා හේතු වෙන ප්‍රධාන සංඝටක මොනවද කියලා අපි බැලුවොත් එතනදී මූලිකම වෙන්නේ ප්‍රෝටීන් ඌනතාවය සහ කැල්සියම් ලවණ සංඝටක වල ඌනතාවය කියන කාරණා දෙක. විශේෂයෙන්ම ගත්තොත් ඇමරිකානු විශ්වවිද්‍යාලයක් මේ විදිහට තහවුරු කරගෙන තියෙන දත්ත වාර්තාවලට අනුව වයස අවුරුදු 30ට අඩු බොහෝ දෙනෙක්ගේ කොණ්ඩේ ගැලවී යාමට තියෙන ප්‍රධානතම හේතුව විදිහට ඔවුන් කියන්නේ නිසි ප්‍රෝටීන් සහිත සමබර ආහාර වේලක් නොගැනීම සහ ඌමනාවට වැඩියෙන් ආහාර පාලනය කිරීම නිසා මගහැරී යන අත්‍යවශ්‍ය පෝෂක සංඝටකවල මදිකම කියන කාරණා. ඉතින් ඒ නිසා මතක තියාගන්න ඔබට කොණ්ඩේ ගැලවී යාම නතර කරගන්න ඕනේ නම් ඔබ මුලින්ම කරන්න ඕනේ ඔබේ කොණ්ඩේට අවශ්‍ය ප්‍රෝටීන්, කැල්සියම් ඇතුළු ලවණ සංඝටක අඩංගු ආහාර ඔබේ ආහාර වේලත් එක්ක මුහු කර ගැනීම. එහෙම වුණොත් ඔබට පුළුවන් ඔබේ කොණ්ඩේ ගැලවී යාම නතර කරලා බොහොම නිරෝගී කෙස් කලමකට හිමිකම් කියන්න. දෙවෙනි කාරණාව තමයි වයසත් එක්ක හෝමෝන වල බලපෑම අඩු වී යාම. මෙතනදිත් හිසකෙස් ගැලවී යාම සිද්ධ වෙන්න පුළුවන් කියලා වෛද්‍යවරු මේ වෙද්දි වෛද්‍ය පර්යේෂණ හරහා තහවුරු කරගෙන තියෙනවා. මෙන්න මේ වයසත් එක්ක හෝමෝන වල බලපෑම අඩු වෙන එක හින්දා. ඇත්තටම ගත්තොත් වයසත් එක්ක අපේ ශරීරයේ නිපද වෙන හෝමෝන වල බලපෑම ටිකෙන් ටික අඩු වෙන්න ගන්නවා. ඉතින් මෙන්න මේ නිසා ශරීරයේ රුධිර සංසරණ පද්ධතියේ බලපෑම හින්දා හිසකෙස් ගැලවී යාම සිද්ධ වෙනවා. ඒ වගේම තමයි අපේ මේ කෙස් ගස් වල මූලයේ තියෙන හෝමෝන නිපදවීමත් වයසත් එක්ක අඩු වෙලා යනවා. එතකොට වෙන්නේ කෙස් ගහේ මූල ශක්තිමත් නොවීම නිසා ඉක්මනින් ඒව ගැලවී යන්න බලනවා. ඉතින් අපිට වයසට යන එක නවත්තන්න නම් බෑ තමයි. හැබැයි ආයුර්වේදයේ සහ බටහිර වෛද්‍ය ක්‍රම දෙකේම මේකට සාර්ථක විසඳුම් තියෙනවා. ඉතින් ඔබට පුළුවන් ඒ වගේ ප්‍රතිකාර ක්‍රම ඔස්සේ මේ ගැටලුවටත් පිළියම් හොයාගන්න. අපි තව ඉස්සරහට බලමු මොනවද ඒ වෛද්‍ය ක්‍රම කියලා. සාමාන්‍යයෙන් නිරෝගීව වැඩුණු පුද්ගලයෙකුගේ කොණ්ඩේ තට්ටේ පෑදෙන්න කලින් ඇත්තටම වෙන්නේ ටිකෙන් ටික කොණ්ඩේ ගැලවිලා යන පටන් ගන්න එක. ඒක අපේ මේ හිසකෙස් ගත්තොත් ඒවයි අවස්ථා තුනක් පිළිබඳව වෛද්‍ය විද්‍යාවේ බොහොම ලස්සනට සඳහන් කරලා තියෙනවා. පළවෙනි අවස්ථාව තමයි කෙස් ගහ වර්ධනය වෙනවා. දෙවෙනි අවස්ථාව තමයි කෙස් ගහ දිගු වෙනවා සහ ඝන වෙනවා. තුන්වෙනි අවස්ථාව තමයි කෙස් ගහ නියමිත කාලෙදී ගැලවිලා යනවා. ඇත්තටම කෙස් ගහ ගැලවෙන්නේ ඔන්න ඔය අවධි තුන පව කරාට පස්සේ. ඉතින් ඇත්තටම ගත්තොත් නිසි පෝෂණයක් ලැබිලා මේ හෝමෝන වල බලපෑම මුකුත් ප්‍රශ්නයක් නැති විදිහටත් හරියට ක්‍රියා කරලා මේ අවස්ථා තුන සිද්ධ වෙනවා නම් සාමාන්‍යයෙන් පුද්ගලයෙකුගේ හිසකෙස් අනවශ්‍ය ආකාරයෙන් ගැලවී යාමටවත් කෙස් ගස් කෙටිවීමට හෝ රළු වීමටවත් හේතුවක් නැහැ. මොකද එක කෙස් ගහක් හැදිලා ඒක පිරිපුන්ව වැවිලා හැලෙන කාලෙ වෙද්දී
තවත් අලුත් කෙස් ගහක් ඒත් එක්කම හැදෙන හින්දා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ අපි කතා කරපු දෙවෙනි අවස්ථාව. ඒ කියන්නේ කෙස් ගහ හැදිලා ඝනව වැවෙන මැද අවස්ථාවට තියෙන කාලය අඩු වුණොත් අර අලුතින් හැදෙන්න තියෙන කෙස් ගහට හැදෙන්න අවස්ථාව ලැබෙන්න කලින් අර කෙස් ගහ ගැලවිලා යනවා. අන්න ඒක තමයි අපිට කෙස් ගස් නිතර ගැලවිලා යනවා කියලා. එහෙම නැත්නම් තට්ටේ පෑදෙන්න එනවා කියලා දැනෙන්න ගන්න. කෙස් ගස් මෙහෙම ටිකෙන් ටික ගැලවෙන්න ගන්නකොට හිස් කබලේ තනින් තන අඩු කෙස් ගස් ප්‍රමාණයක් තියෙනවා කියලා දැනෙන්න ගන්නෙත් පේන්න ගන්නෙත් මෙන්න මේ තට්ටේ පෑදෙන්න කලින් අවදිය ගැන යම් පූර්ව අනතුරු ඇඟවීමක් ඔබට කරන්න එකමයි. ඉතින් අපි අර කලින් කතා කරා වගේ මේකට හේතු කීපයක් බලපානවා. මේ මොන හේතුව වුණත් ඔබ ඔබේ හිස කෙස් ගැලවී යාම නිරීක්ෂණය කරපුවාම වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු වීම හරිම වැදගත්. කෙස් ගස් ගැලවී යාමට එරෙහිව කරන ප්‍රතිකාර ක්‍රම කතා කරද්දී බටහිර වෛද්‍ය විද්‍යාවේ ප්‍රතිකාර ක්‍රම කීපයක්ම තියෙනවා. එතනදී මූලිකම ප්‍රතිකාර ක්‍රමයක් තමයි හිස කෙස් වල මූලීය වර්ධනයට අවශ්‍ය පෝෂණය ලබා දීම. මේ සඳහා අපිට බොන බෙහෙත් වර්ගයක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ආලේප කරන ප්‍රතිකාර ක්‍රමයකට උනත් යන්න පුළුවන්. හැබැයි බොන බෙහෙත් වර්ග වලින් හුඟක් වෙලාවට අතුරු ආබාධ සහිත නිසා ඒවාට වඩා නිර්දේශ කරන්නේ ආලේප කරන ප්‍රතිකාර ක්‍රම වෙත යොමු වෙන්න කියලා. හිසකෙස් වර්ධනයට අවශ්‍ය එන්සයිමයක් හිසකෙස් වලට ආලේප කරලා අදෝරක්ත කිරණ මගින් හිසකෙස් වර්ධනය වීම උත්තේජනය කිරීම තමයි මේකෙදි බහුලවම භාවිත වෙන සහ නිර්දේශ කරන ප්‍රතිකාර ක්‍රමය වෙන්නේ. ඒ වගේම තමයි සමහර එන්සයිම සහ හෝමෝන මගින් රුධිර සංසරණය වැඩි දියුණු කිරීමේ හැකියාව තිබෙන නිසා හිසකෙස් ගැලවී යාම අපිට නවත්ත ගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම දියවැඩියාව සහ දිගුකාලීන ආතතිය හින්දාත් රුධිර සංසරණයේ අඩාල වීමක් හින්දා හිසකෙස් ගැලවී යන්නට පුළුවන්. ඉතින් වර්තමානයේ වෙද්දී බොහෝ දිනෙක කරන තවත් බහුල ප්‍රතිකාර ක්‍රමයක් තමයි බටහිර වෛද්‍ය විද්‍යාවේ සඳහන් වෙන PRP කියන එක. එහෙම නැත්නම් platelet rich plasma කියන ප්‍රතිකාර ක්‍රමය. මේකෙදි වෙන්නේ තමන්ගේම රුධිරය මගින් ගන්න ද්‍රාවණයක් නිස්සරණය කිරීමෙන් ඉන්ජෙක්ට් කිරීම මගින් හිසකෙස් වර්ධනය කර ගැලවී යාම වැළැක්වීම. හැබැයි මේකෙම තවත් ප්‍රතිකාර ක්‍රමයක් තියෙනවා මෙසෝස්ටැම්පින් කියන ප්‍රතිකාර ක්‍රමය. ඉතින් මේකෙදි කරන්නේ කෙස් වැටීම අඩු කරලා තවත් අලුත් කෙස් වර්ධනය උත්තේජනය කරන නවීන තාක්ෂණික ප්‍රතිකාරයක්. මේක මෙසෝതെරපි කියන ප්‍රතිකාරයේ නව සංස්කරණයක් විදිහටයි බටහිර වෛද්‍ය විද්‍යාවේ සඳහන් වෙන්නේ. සාම්ප්‍රදායික විදිහට මිනිස්සු එහෙම කරද්දී ඉන්ජෙක්ෂන් හරහා විටමින් එන්සයිම් වගේ ද්‍රව්‍ය මොළයට ඇතුල් කරලා දානවා. අනෙක් පැත්තේ මේ මෙසෝස්ටැම්පින් එකේ ඉන්ජෙක්ෂන් එහෙම නැහැ. ඒ වෙනුවට ස්ටැම්පර් කියන කුඩා මයික්‍රොනීඩල් උපංගයක් භාවිත කරලා එන්සයිම සහ විටමින් ඇතුළත් සීරම් එකක් මොළයට ස්ටැම්ප් කරලා තමයි දාන්නේ. ඉතින් මේ කොහොම වුණත් අද අපි ඔබට කියන්න යන්නේ මේ කිසිම දෙයක් නොකර ගෙදරදීම හිසකෙස් යනවට කරන්න පුළුවන් ප්‍රතිකර්ම ක්‍රම කීපයක් ගැන. අපි අර කලින් කිව්වා වගේ හිසකෙස් ගැලවී යාමට පෝෂණ උණතා හෝමෝන බලපෑම් සහ වෙනත් ගැටලු බලපානවා. වෛද්‍ය ප්‍රතිකාර ඕන වුණත් දෛනිකව නිවසේදීම මේවා කරන්න පුළුවන් නම් ඔබට පුළුවන් ඔබේ කොණ්ඩේ ශක්තිමත් කරලා වර්ධනය උත්තේජනය කරගන්න පුළුවන් විදිහට මේවා හදාගන්න. මේවා බොහෝ විට අත්දැකීම් වලින් සාර්ථකයි කියලා මේ වෙද්දී ලෝකයේ පුරාම තහවුරු කරලා තියෙන ස්වභාවික පිළියම්. අංක 1 ඇතුළතින් සත්කාර කරලා නිසි පෝෂණයක් ලබා දීම. අපි අර කලින් කතා කරපු ප්‍රෝටීන් සහ ලවණ ඌනතාවය පියවා ගැනීම සඳහා ආහාර වේලට මෙන්න මේ දේවල් විශේෂයෙන් එකතු කරගන්න ඕනේ කියලා තමයි කියන්නේ. ඒ අතරේ ප්‍රෝටීන් බහුල ආහාර, බිත්තර, මාළු, මස්, රාණිල කුලයේ භෝග විශේෂයෙන්ම පරිප්පු, කඩල, මුං ඇට, ඒ වගේම කිරි සහ කිරි නිෂ්පාදන, යෝගට් චීස් වගේ දේවලුත් නිර්දේශ කරනවා වැඩිපුර ගන්න කියලා. ඒ වගේම තමයි යකඩ සහ විටමින් අඩංගු ආහාර ගන්න කියලාත් නිර්දේශ කරනවා. නිවිති, සතු අක්මා, රතු මස්, විටමින් D බහුල, හිරු එළියට නිරාවරණය වෙන එකත් නිර්දේශ කරනවා. මොකද විටමින් D ඌනතාවයත් හිසකෙස් ගැලවී යාමට බලපාන නිසා. එතන ඔමෙගා 3 මේදාම්ල සහිත මාළු, වට්ටක්ක, ඇට, බෝල්නට් වගේ දේවලුත් ගන්න කියලා තමයි නිර්දේශ කරන්නේ. විටමින් B7, බයෝටින්, ධාන්‍ය වර්ග, බිත්තර කහමදිය සහ ඇට වර්ගත් ආහාරයට එකතු කරගන්න කියලා තමයි නිර්දේශ කරන්නේ. දෙවැනි කාරණය තමයි හිස් කබල සම්බාහනය තෙල් සත්කාර මගින් ඔබට ප්‍රතිඵල ගන්න පුළුවන් තවත් ප්‍රතිකාර ක්‍රමයක්. හිස් කබලට නිසි ලෙස තෙල් ආරේප කරලා සම්බාහනය කිරීමෙන් හිස් කබලේ රුධිර සංසරණය වැඩි වෙලා කෙස්වල මූලයන් උත්තේජනය වීම සිද්ධ වෙනවා. මේකෙදි පොල් තෙල්, ඔලිව් තෙල් හෝ රෝස්මරි තෙල් වගේ ස්වභාවික තෙල් වර්ගයක් මදක් රත් කර ගන්න ඕනේ මුලින්ම. ඒක ඇඟිලි තුඩු ආධාරයෙන් හිස් කබලේ හොඳින් ආලේප කරලා විනාඩි 5ක් 10ක් පමණ මෘදුව සම්බාහනය කරන්නත් ඕනේ. ඊට පස්සේ ලූණු යුෂ එහෙම නැත්නම් ලූණු තෙල් හිසකෙස් වර්ධනයට ප්‍රබල ස්වභාවික පිළියමක්. ඉතින් මේ ලූණු වල සල්ෆර් අඩංගු වන අතර එය කොලජන් නිෂ්පාදනයට උපකාරී වෙන නිසා මේකත් නිර්දේශ කරන තවත් ප්‍රතිකාර ක්‍රමයක්. මේ ලූණු යුෂ සල්පයක් හිස් කබලේ ආලේප කරලා විනාඩි 15කට පස්සේ සෝදා හැරීමත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් ක්‍රමයක්. ඊට පස්සේ මේද අම්ල වලින් පොහොසත් පොල් තෙල් කෙස් ගහේ ප්‍රෝටීන් නැතිවීම අවම කරලා කෙස් වලට පෝෂණය සපයන හින්දා දවසට හැමදාම පොල් තෙල් දැම්මත් ඔබට පුළුවන් ඔබේ හිසකෙස් වර්ධනය කරගන්න. ඊට පස්සේ අපි හැමෝම දන්න කෝමාරිකා සත්කාරය. ඉතින් ඇලෝවේරා ටිකක් හිසකෙස් ගැලවී යාම පාලනය කිරීමට සහ හිස් කබලේ සෞඛ්‍ය වැඩි දියුණු කිරීමට ඔබට පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදී නැවුම් කෝමාරිකා ජෙල් ස්වල්පයක් අරගෙන හිස් කබලේ සහ මුළු කොණ්ඩෙම හොඳින් ආලේප කරලා තියන්න ඕනේ. පැය භාගයකට පමණ පස්සේ මෘදු ෂැම්පු වර්ගයකින් මේක හොදලා අරින්න ඔබට පුළුවන්. මේක හිසේ කැක්කුම් සහ හිස කැසීම වගේ තත්ත්වයන්ටත් ඉතාම ගුණදායකයි. ඊළඟ කාරණේ තමයි උළුහල් සහ දෙහි සත්කාරය කියලා කියන්නේ. මේ උළුහල් හිසකෙස් යථා තත්ත්වයට පත් කරන
ප්‍රෝටීන් සහ නිකොටිනික් අම්ලය අඩංගු වෙන තවත් සත්කාරයක්. ඉතින් මේකදී ඔබ කරන්න ඕනේ උළුහල් ස්වල්පයක් මුළු රාත්‍රිය පුරාම වතුරේ පොඟවලා පස්සේ දවසේ උදෑසන ඒක හොඳින් අඹරලා පේස්ට් එකක් විදිහට හදා ගන්න එක. ඊට පස්සේ ඒකටම දෙහියොස ස්වල්පයක් එකතු කරලා හිස් කබලේ ආලේප කරලා පැය භාගයකට විතර වගේ පස්සේ සෝදාහරින්න ඔබට පුළුවන්. ඉතින් මේකත් කෙස් කස්වල මූල ශක්තිමත් කිරීමට ඉතාම හොඳයි. ඉතින් මේ විදිහේ දේවල් ඔබට කරන්න පුළුවන්. මෙතනදී ඔබේ හිසකෙස් ගැලවියාම අසාමාන්‍ය විදිහට වැඩි නම් සහ වෙනත් රෝග ලක්ෂණ ඔබට තියෙනවා නම් මේ ප්‍රතිකාර කරනවත් එක්කම වෛද්‍යවරයෙකු හමු වෙලා හරි රෝග විනිශ්චයක් සහ ඒ අනුව ප්‍රතිකාර ලබා ගැනීමත් අත්‍යවශ්‍ය කියන කාරණේ ඔබට මතක් කරන්නට ඕනේ.